ලංකාවේ ප්‍රමුඛතම ඇස සහ උගුර කන නාසය පිළිබඳ විශේෂිත රෝහලක් විදිහට මවුන්ට් ලෝටස් රෝහල මෙවර කුරුණෑගල වයඹ හෙල්ත් එක්ස්පෝ ප්‍රදර්ශනය සඳහා සහභාගී වෙනවා. ඉතින් අපි ආරාධනා කරනවා කුරුණෑගල ප්‍රදේශයේ එහෙම නැත්නම් මේ ආශ්‍රිත ප්‍රදේශවල ඉන්න සියලුම ජනතාවට මවුන්ට් ලෝටස් රෝහල මගින් පවත්වනු ලබන මෙම විශේෂිත කුටිය වෙත පැමිණෙන්න කියලා. වයඹ හෙල්ත් එක්ස්පෝ ප්‍රදර්ශනයට පැමිණෙන ඔබට පළමුවෙනියෙන්ම හමු වෙන්නේ මවුන්ට් ලෝටස් රෝහලේ විශේෂිත වූ ඒ කුටිය. ඉතින් මෙහිදී අපිට ඔබ පැමිණෙන ඕනම කෙනෙක්ට පූර්ණ අක්ෂි පරීක්ෂාවක්, ඒ වගේම සම්පූර්ණ ශ්‍රවණ පරීක්ෂාවක් සම්පූර්ණ නොමිලේ සිදු කරගන්නට අපි පහසුකම් සපයලා තියෙනවා. ඊට අමතරව ඇස සහ උගුර කන නාසය ආශ්‍රිත රෝග ගැන විශේෂිත දැනුවත් කිරීමක් වගේම එම රෝගවල මූලික හඳුනා ගැනීම කරන ගමන්ම වැඩිදුර ප්‍රතිකාර හෝ වැඩිදුර පරීක්ෂණ අවශ්‍ය නම් එයාට විශේෂිත ටෝකන් එකක් අපි ලබා දෙනවා. ඒ ටෝකන් එකත් අරගෙන, මොකද සියලුම උපකරණ අපිට මෙම ප්‍රදර්ශන පරිසරයට රැගෙන එන්න බැරි නිසා අපි ඒ අයට අවස්ථාව ලබා දීලා තියෙනවා. කුරුණෑගල දකුණු වටරවුම් පාරේ නොමර 2 කියන ස්ථානයේ පිහිටලා තියෙන මවුන්ට් ලෝටස් රෝහලේ නවතම ශාඛාව වෙත පැමිණෙන්න කියලා. ඇවිල්ලා ඔබගේ ඇස සහ උගුර කන නාසය ආශ්‍රිත ඕනෑම රෝගයක් සම්පූර්ණ නොමිලේ පරීක්ෂා කර ගැනීමට අවශ්‍ය පහසුකම් සලසලා දීලා තියෙනවා. ඒ වගේම මෙම ස්ථානයෙන් අඳුනා ගන්න රෝගීන් සඳහා ඇසේ සුද ඉවත් කිරීමේ සැත්කම ඒ අඩු ආදායම්ලාභී රෝගීන්ට සම්පූර්ණ නොමිලේ සිද්ධ කරන්නටත් අවශ්‍ය කරන පහසුකම් අපි සපයලා දීලා තියෙනවා. ඉතින් ඒ නිසා ලංකාවේ අපේ ඔබ දන්නා පරිදි මවුන්ට් ලෝටස් රෝහලේ ප්‍රධාන ශාඛාව නොමර 102 ගාලුපාර ගල්කිස්ස ස්ථානයේ පිහිටලා තියෙනවා. අපේ දෙවන ශාඛාව නවතම ශාඛාවක් විදිහට කුරුණෑගල පුරවරයට පසුගිය මාසයේදී අපි හඳුන්වා දුන්නා. ඉතින් පැමිණෙන්න ඔබ සියලු දෙනාට අපි ආරාධනා කරනවා මවුන්ට් ලෝටස් රෝහලේ විශේෂිත කුටිය වෙත පැමිණලා ඇස සහ උගුර කන නාසය ආශ්‍රිත ඔබගේ රෝග සඳහා අවශ්‍ය කරන විසඳුම් පරීක්ෂණ කටයුතු නොමිලේ පවත්වා ගන්නා ලෙසට. බොහොම ස්තුතියි.